Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ බොහෝ අය නිතර වරද්දන වචන දෙකක් සම්බන්ධව. හොඳයි. එහෙමනම් දැන් බලන්න අපි මේ ලියලා තියෙන්නේ මොකක්ද? Wait a moment කියලාද මේක කියවන්න ඕනේ? Moment කියලාද? නිවැරදි උත්තරය moment. Moment. නිවැරදි උත්තරේ moment. Wait a moment. මොහොතක් ඉන්න. පොඩි වෙලාවක් ඉන්න කියන අර්ථය සඳහා තමයි අපි මේකත් යොදන්නේ. Wait for a while. මීට කලින් වීඩියෝවේදී අපි සාකච්ඡා කළේ wait for a while. පොඩි වෙලාවක් ඉන්න, මොහොතක් ඉන්න, ටික වෙලාවක් ඉන්න. ඉතින් අවසානයේදී wait a moment කිව්වත්, wait for a while කිව්වත් කියන්නේ එකම දෙයක් සම්බන්ධවයි. සුළු වෙලාවක්, පොඩි වෙලාවක්, ටික වෙලාවක්, මොහොතක් ඉන්න කියන එකයි කියන්නේ. හොඳයි. ඒ ප්‍රශ්නෙටත් ඔන්න දැන් ඔයාලට උත්තරයක් ලැබුණා. පළවෙනි වචනය moment. moment. මේක ඇමරිකන් ඉංග්‍රීසි වලින් කියනකොට ඌ සවුන්ඩ් එකක් කියවෙනවා අඩුයි. ඒගොල්ලෝ කියන්නේ moment කියලා. moment කියලා. බ්‍රිටිෂ් ඉංග්‍රීසි වලදී moment ඌ සවුන්ඩ් එකක් එනවා. moment. ඇමරිකන් ඉංග්‍රීසි වලදී ඌ සවුන්ඩ් එකක් එන්නේ නැතුව moment කියලා කියනවා. ඉතින් මේ දෙආකාරයෙන්ම නිවැරදි අවබෝධයෙන් යුතුව එක භාවිතා කරන්න. moment හරියට go go කියලා කියන්නේ නැහැනේ. go පොඩි ඌ සවුන්ඩ් එකක් එනවා. අන්න ඒ විදිහට තමයි මේකත් බ්‍රිටිෂ් ඉංග්‍රීසි වලින් කියන්නේ moment. ඇමරිකන් වලින් moment. නමුත් ඊළඟ වචනේ බලන්න. ඒක හැදෙන්නේ move කියන verb එකට suffix එකක් වෙන ment එකතු වීමෙන්, ප්‍රත්‍යක් එකතු වීමෙන් ment කියලා. manage plus ment, management. ඔන්න ඔය වගේ වචනයක් තමයි මේක move plus ment, movement, movement. ඔන්න වචනේ උච්චාරණය කරන හැටි මම ලියලා තියෙනවා movement. මේ වචනේ කවදාවත් moment එහෙම නැත්නම් moment කියන විදිහට කියවන්න එපා. බොහෝ අය මේක වරද්දලා කියනවා. නැවතත් මම කියන්නම් මේක උඩින්ම තියෙන්නේ moment. එහෙම නැත්නම් ඇමරිකන් ප්‍රොනන්සියේෂන් එකකින් කියනවා නම් moment. ෂණය, මොහොත, නිමේෂය වැනි අර්ථගෙන දෙන වචනයක්. ඊළඟ වචනය movement. චලනය, සෙලවීම කියන අර්ථයෙන් දෙන තවත් පදයක්. එතකොට මේ වචන දෙකේ අර්ථය හාත්පසින්ම වෙනස්. අපි බලමු උදාහරණ කිහිපයක්. මොහොතක් රැඳෙන්න, එහෙම නැත්නම් ඉන්න, ටිකක් ඉන්න, පොඩි වෙලාවක් ඉන්න, මොහොතක් ඉන්න. wait a moment. wait a moment. ඒක එහෙමයි කියන්නේ. මේක බොහෝ අය කියන්නේ wait a moment කියලා. නමුත් වැරදි උච්චාරණයක්. wait a moment. මින් ඉදිරියට නිවැරදි උච්චාරණයයි ඔබ භාවිතා කළ යුත්තේ. දැන් බලන්නකො මේ වාගේ වාක්‍යයක්. මම දැක්කා අන්න අතන තියෙන පඳුරේ අසාමාන්‍ය සෙලවීමක්. මම දැක්කා අන්න අතන තියෙන පඳුර මේ අසාමාන්‍ය විදිහට සෙලවෙනවා. හෙලවෙනවා. අපි ඔහොමනේ කතා කරනකොට කියන්නේ. අපි හිතමු කවුරු හරි ඔයාලව බය කරන්න ඒ පඳුර හොලවනවා. එහෙම නැත්නම් වෙන්න පුළුවන් නේද? එතන සතෙක් ඉඳලා එයා එහෙම වෙනකොට ඒ පඳුර සාමාන්‍යයෙන් වෙනවට වඩා සුළඟට හෙලවෙනවට වඩා සාමාන්‍ය විදිහට හෙලවෙනවා. මෙන්න මේ වගේ අවස්ථාවක් කියන්නකෝ. අන්න එහෙම වෙච්ච අවස්ථාවක් ගැනයි දැන් කියන්නේ අතීත කාලේ. I saw මම දැක්කා. an unusual. usual කියන්නේ සාමාන්‍ය, unusual කියන්නේ අසාමාන්‍ය. මොකක්ද? movement. movement. සෙලවීමක්. I saw an unusual movement. මම දැක්කා සාමාන්‍ය සෙලවීමක්. කොහෙද? in that bush. in that bush. අර පඳුරේ, පඳුර තුල. over there. අන්න අතන තියෙන. අන්න අතන තියෙන කියන අර්ථයයි over there කියන එකෙන් මේ මොහොතේදී අර්ථ ගැන්වෙන්නේ. මම දැක්කා අන්න අතන තියෙන පඳුරේ අසාමාන්‍ය සෙලවීමක්. I saw an unusual movement in that bush over there. I saw an unusual movement in that bush over there. එහෙමනම් නැවතත් මේ වචන දෙක නිවැරදිව උච්චාරණය කරන හැටි බලන්න. moment. එහෙම නැත්නම් අපි ඇමරිකන් ප්‍රොනන්සියේෂන් එකකින් කියනවා නම් moment. එහෙමනම් ඕක තමයි නිවැරදි උච්චාරණය. මොහොත, ෂණය, ඇසිල්ල,
නිමේෂය, මූර්තය වැනි සිංහල අර්ථ ගොඩාක් මේකේ තියෙනවා. ඊළඟට තියෙන්නේ move සහ ment එකතු වීමෙන් සෑදෙන movement, චලනය, සෙලවීම වැනි අර්ථ ගෙන දෙන පදයක්. එහෙමනම් මින් ඉදිරියට ඔයා මේ දෙක වඩාත් නිවැරදි විදිහටම පාවිච්චි කරන්න. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදිහට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 01 11 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.